ඒ කියන්නේ මං හිතන්නේ වයස් භේදයකින් තොරව මිනිස්සු මේ ගීතයට ආදරය කරන්නේ. ඒ ගීතය ආදරය කරන්න හේතුවක් තමයි මෙන්න මේ කාරණාව. නිදුකින් නිනු මැන මට වඩා කල් මගේ පනත් අරගෙන ඔයා. දැන් මේ තමන්ව දාලා ගියපු කෙනෙක්ට තමයි මේ ආශිර්වාදය කරන්නේ. බලන්නකෝ මේ ප්‍රාතිහාර්යය. දැන් එහෙම මිනිස්සුන්ට කරන්න බැරි අවකාශයක මෙයා කියනවා දැන් අපිත් අහලා තියෙන්නේ 100ක් ආයු ලැබ මගෙත් ආයු ගැන මටත් වඩා කල් ඔබ ජීවත් වේවා කියන කාරණාව විතරයි. මේක ඇතුලේ එතනින් එහාට ගියාම නිදුකින් නිනු මැන මට වඩා කල් මගේ පනත් අරගෙන ඔයා. මෙන්න මේක තමයි ඒකේ තියෙන හොඳම කෑල්ල. සතුටින් නිනු මැන මගේ සතුට ගෙන ජීවිතේ පවතින තුරා. කියන්නේ මට සතුට අහිමි වුණාට ප්‍රශ්නයක් නෑ. කවුරු සතුටින් ඉන්න ඕනද? ඔයා සතුටින් ඉන්න ඕන. මට ජීවිතේ අහිමි වුණාට කමක් නෑ. ඔයා ජීවත් වෙන්න ඕන. මම රෝගියෙක් වුණාට කමක් නෑ. ඔයා නිදුකින් ඉන්න ඕන. බලන්න මේ ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්ද කියලා කවදා හරි ජීවිතේ. මං හිතන්නේ මෙතන ඉන්න කිසිම කෙනෙක්ට එහෙම පුළුවන් නැති කියලා. වචනයට කියයි ක්‍රියාවට බෑ. ෂුවර්. හරි. ඒකේ ලස්සන පද පෙළ ටිකක් තියෙන රණ්ඩු කරගෙන යාළු වෙන්නට හිටියේ මට ඔබ විතරයි. ඒ ඕක හරි ලස්සන ප්‍රේමාන්විත ගමනක් නේ. දෙන්නෙක්ගේ එකතු වීම ඇතුලේ උන් දෙන්නා ඇත්තටමත් රණ්ඩු වෙනවා. උන් ආදරයටත් රණ්ඩු වෙනවා. සමහර විට රණ්ඩු වෙන්නේ කරන්න වෙන දෙයක් නැතුවට හරි ලස්සන ප්‍රේමණීය අවකාශයක් ගත වෙන්නේ. හැබැයි එයා කියනවා අපිට ඇයි අපිට එහෙම ඉන්න බැරි වුනේ? ඉස්සර මතකෙන් යන්න හැදුවත් යන්න බෑ සත්තයි. තිස්සෙම කඳුළල් දෑස රැඳුනේ ඉන්න බැරි තැන. එයා කියනවා මං තාම ඇඬු කඳුළෙන් ඉන්නේ. ඔයාට යන්න පුළුවන් වුණා. මේ ඔක්කොටම මුල කවුද? ඔයා. ඔයා තමයි මේක දාලා ගියේ. හැබැයි දාලා ගියපු ඔයාට තමයි මේ සතුටින් ඉන්න කියලා කියන්නේ. ඒකේ අන්තිම පද පෙළ ටිකේ හරි ලස්සන කතාවක් තියෙනවා. කොහොමද ඉතින් ලං වෙලා හිටපු කෙනෙක් වෙන් වෙලා යද්දි අපිට දුකයිනේ. ඒකයි කතන්දර නෑ ප්‍රේමතෝ ජායති සෝකෝනේ. පියතෝ ජායති සෝකෝ. ප්‍රියන්ගෙන් වෙන්වීමත් දුකයි. හරි. කොච්චර සතුටින් ඉන්න තිබුණත් ඉන්න බැරි අපටයි. මෙච්චර රිදුමක් අයිති කෙරුවේ රත්තරන් ඔබමයි. මෙච්චර රිදුමක් අයිති කරපු කෙනාට මොන ඔබ කියලාද කතා කරන්නේ? රත්තරන් ඔබමයි කියලා. හරිද? මේ සකල ශරීරයේ සර්වාංගයේ වෙවුලලා යන්න පුළුවන් වචනයක් ඒක ඈ. මෙච්චර රිදුමක් අයිති කෙරුවේ රත්තරන් ඔබමයි. ඒක හරියටම හදවතට දැනෙන විදිහට ඔබ අහන්න ගෙදර ගිහින් එතකොට තේරුම් යන්න පටන් ගන්නවා. තමන්ව ප්‍රතික්ෂේප කරලා ගියපු, තමන්ගේ ආදරය ඛණ්ඩනය කරපු, සත පහකට තමන්ගේ ආදරය ගණන් ගත්තේ නැති මේ ආදරණීය ප්‍රේමවන්තියට මේ ප්‍රේමවන්තයා කොච්චර ආදරය කරන්න ඇද්ද කියලා. හරිද? හැබැයි කොහොම වුණත් මේ කොල්ලා නම් අර බෝධිසත්වෙක් ඈ. මෙච්චර රිදුමක් අයිති කෙරුවේ රත්තරන් ඔබමයි..